මොකද හිතෙන්නේ ප්‍රැක්ටිකල් අපි ටිකක් කරා chart එක කොහොමද ඇනලයිස් කරේ ඒ සම්බන්ධ පොඩි විස්තරයක් කරොත් ඔය කියන්නේ මේ කෝස් සම්බන්ධයෙන් ඇක්සෙප්ට් කරන එක ඩවුට් එකක් නෑ මම 100% ඇක්සෙප්ට් කරනවා මොකද මේ වගේ ටයිම් ඩියුරේෂන් එකක් කරන් හරි ක්ලියර්ලි A to Z කියලා දෙන්න වාදාන එෆෙක්ට් එක ඇත්තටම ග්‍රේට් මොකද මේ වගේ ටයිම් එකක් සාමාන්‍යයෙන් කොතනකවත් ඒ වගේ ලොකුවට කැපකිරීමෙන් කරන අවස්ථාව මම දැකලත් නැහැ මේක දැන් හරි වගකීමක් හැටියට හරි උන්වන්දුවෙන් කරන්නේ ඒකත් අපි ස්ටෑන්ඩ් අගේ කරනවා ඇත්තම සතුටුයි මොකද මම හන්දි බලන්නේ අද ඉන්න නෙවෙයිනේ අපි එකට මේ අවුරුදු ගාණක් අපි එකට වැඩ කරා ඒ කාලේ ඉඳන් වා දක්වන ඔය කමිට්මන්ට් එක මම එදාත් දැක්කා අදත් ඒ වගේම ඒ විදිහට ඊටත් වඩා වැඩිපුර වගේ පේනවා මෙතන වගේ වැඩත් එක්ක මේ වීඩියෝ ප්‍රිපෙයාර් කරලා තියෙන හිතන්නේ අපි කාට හරි තව රෙකමන්ඩ් කරනවා නම් කිසිම ඩවුට් එකක් නැතුව මට පර්සනලි රෙකමන්ඩ් කරන්න පුළුවන් ඔයා මේ කරන සහ වගේ කමිට්මන්ට් සම්බන්ධයෙන් අද දවස් නම් ඉගෙනගත්ත දේවල් සම්බන්ධව ගත්තොත් එහෙම මට ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් එක සම්බන්ධව ලොකු අතන අදගමත් තිබෙන්නේ නැහැ අදගම මගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක මේ ගත්තේ ඊයේ තමයි ඉස්සලා ජොයින් වෙලා අපි දෙන්න ඩිස්කස් කරලා අදත් සෙකන්ඩ් ක්ලාස් එක දැන් මගේ වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා මගේ CSC එකේ EMC ලර්නින් එකකුත් තියෙනවා ඒකයි මේකයි ගත්තාම මම හිතන්නේ මේකේ හරි විෂුවල් මේක ටිකක් මට පේනවා මේකත් එක්ක මට ටිකක් මෙතන වඩා ලොකු ගමනක් යන්න පුළුවන් කියලා මේ ප්‍රාරම්භ ස්ටොක් එක්ස්චේන්ජ් එකට වඩා මේකත් එක්ක යන්න පුළුවන් වෙයි කියලා හිතනවා මම දන්නේ නැහැ තාම මම හරි ටිමිටිව් ලෙවල් එකේ ඉන්නේ බලමු ඉස්සරහට ඉදිරි ක්ලාසස් ටිකක් ජොයින් වුණාට පස්සේ MC හොඳ ලර්නින් එකක් ගන්න පුළුවන් වෙයි ඒ හරහා අපි බලමු අපි ඔක්කොම සාර්ථක වෙන්න try එකක් දෙමු මොනවත් ෆයිනලි මට කියන්න තියෙන වාගේ කමිට්මන්ට් එක ඒත් එක්ක මේක මෙනුවෙන් කරලා තියෙන ග්‍රවුන්ඩ් වර්ක් ටික සහ වාගේ නොලෙජ් එක මම බලාපොරොත්තු වෙනවට වඩා මාර උඩ ලෙවල් එක තියෙන ඉන්න ග්‍රේඩ් more than 100% කියලා මට කියන්න පුළුවන් මොකද එච්චර කමිට්මන්ට් එකක් මේ වෙනුවෙන් දානවා ඒක වාගේ වෙබ් ප්ලස් එකකින් දාන එකකට වඩා වැඩිද කියලා මට පේන්නේ fine good thank you very much මේ තංග මේ සන්දිම වාගේ වාගේ ඉස්සරහටත් මම මේකට විශ් කරනවා මේ අවස්ථාව ගන්නවා ඕකේ මේ හොඳ යාළුවෙක් ඉන්නවා අඳුනගන්න CSC එකේ මේ රාජිතත් ඉන්නවා ජොයින් වෙලා ඕන්න කැමති නම් රාජිත සාමාන්‍යයෙන් කොළඹ කොටස වෙනබුල ඉන්නවා දෙන්නට අදවස් ෂෙයා කරගන්න පුළුවන් ඕන්න නම්බරේ මම ෂෙයා කරලා දෙන්න ඔකට පේනවා ඇති කොළඹ කොටස් වෙනකොට වඩා මේකේ ප්‍රොෆිට් එක ගන්න ලේසි රිස්ක් එකත් මේ මැනේජ් කරගන්න මම කියලා දෙනවා ඇත්තටම රිස්ක් එක 0 කරගන්න පුළුවන් රාජිතගෙන් අපි පොඩි කමෙන්ට් එකක් බලමු රාජිත නම් ඉතින් මට ඇත්තටම රාජිත හම්බුනේ දවස් 2යි අපි කෝස් එක ඇක්සෙප්ට් කරනවද සහ මේ මම අහන්න කැමති ඇත්තටම මම විශ්වාස කරේ කොහොමද දවස් 2යි හම්බුනේ හරි අපි ඒක අහලා බලමු රාජිතගෙන් හන්දිම දවස් දෙකකින් කොහොමද විශ්වාස කරන්න කියලා මගෙන් අහවනේ ඒක මේ මෙහෙමයි මේ ඡන්දිම මේ ඊමා එකට මේක ඉගෙන ගන්න ගිය වෙලාවේ ඉතින් මේ ඒක ගැන මේ අපි දෙන්නටම තිබ්බ උනන්දුව හින්දාම මම හිතන්නේ අපි දෙන්න යාළුවෝ වුණා මේ පන්තියේදී ඒකම මේ අපි මේ එකට ඉගෙන ගන්නකොට මේ ඡන්දිම ඒක මේ ඉගෙන ගන්න විදිහයි ඒකේ යා ඒක ඉගෙන ගන්න මේ උත්සාහ කරපු විදිහයි අනුව යහපු ප්‍රශ්න ඒක මට ඇත්තටම පේනවා ඡන්දිමට මේක මේ සෑහෙන අවබෝධයක් අරගන්න පුළුවන් කියලා සාපේක්ෂව අපේ කණ්ඩායමේ කට්ටියත් එක්ක ඒකම ඊට පස්සේ කාලෙක මම දිගටම මට තේරෙන්නේ නැති ඒවත් මම චන්දිමගෙන් අහුවානේ. එතකොට ඒ වටේ ආදීපුත් යා මට දීපු ගයිඩන්ස් එකයි මේ ඔය බලන්න මේ තැන් රිෆර් කරන්න කියලා කියපු එකත් එක්ක මම හිතන්නේ මට යාගේ කමිට්මන්ට් එක යාට දැන්ට කරලා තියෙන අවබෝධය මේ ඔක්කොම ගැන ඉතින් ගැටලුවක් නැහැ. ටයිම් ටු ටයිම් චන්දිම කිව්වා යා කොහොමද සක්සස් වුනේ කියලා ඒකේ ප්‍රූෆ් අනමනනුත් මට සැරින් සැරේ ඒවා ඒක මේ මගේ එක දවසින් දෙකකින් ඔන්න එකක් නෙමෙයි ටික දවසක් වෙච්ච දෙයක් ඒ අනුව තමයි එහෙම තමයි ඒ විශ්වාසය ගොඩ නැගුණේ
මේ මං හිතන්නේ එතකොට මම හිතපු එක වැරදි නෑ. ඉතින් හැමෝම ඒක කියන්නේ. ඉතින් අද දවස ගත්තත් මං හිතන්නේ මේ චන්දිම උගන්වපු විදිය, ඒ කියන්නේ මේ ඉස්සෙල්ලාම මේ ඇනලිසිස් කියන එක අපි මේ කැන්ඩල්ස්ටික් ඇනලිසිස්, එතකොට කැන්ඩල්ස්ටික් පැටර්න් ඇනලිසිස්, chart ඇනලිසිස්, මේ තුනම අද දවසේ පටන් ගන්නකොට පටන් අරගෙන ඒක හවස අන්තිම පැය වෙනකොට ඒක කොහොමද ප්‍රැක්ටිකලිම ඇප්ලයි කරලා තියෙන්නේ, ඒකෙන් කොහොමද ඇත්තටම ඩිසිෂන් එක ගන්න කියන දාට ප්‍රැක්ටිකලි ඉගෙනුවා. ඒ වගේම කණ්ඩායමට සම්බන්ධ වෙලා ඉන්න හැමෝටම තේරුම් ගන්නම උදව් කරන තැනටම මේ මහන්සි වෙලා කරපුවකින් පේනවා යා දන්න දේ ගැන යා කොච්චර විශ්වාසයිද, සහ අපි හැමෝටම තේරෙනවා දැන් මේ අපිටත් මේක මේ ප්‍රායෝගිකව භාවිත කරන්න පුළුවන් කියලා. මම හිතන්නේ මේ පාඨමාලාවේ සාර්ථකත්වය එතන තියෙනවා. අනිත් අයකින් වෙනස් වෙන්නේ එහෙම. ඕකේ thank you. කෝස් එක ඇක්සෙප්ට් කරනවාද? අද ඉගෙන ගත්ත දේත් එක්ක පොඩි අදහසක් දුන්නොත්. ඔව් ඇත්තටම චන්දිම මේ ගිය සතියේ මම පොඩ්ඩක් අධික්ෂේන ගියේ මේ ඇත්තටම මේ ඔයා ගත්ත ටයිම් එකයි වගේ කමිට්මන්ට් එකයි වගේ එෆර්ට් එකයි සෑහෙන ඇප්‍රීෂিয়েට් කරනවා චන්දිම. මොකද මේ ඔයා මේ දෙන්න අපිට දෙන්න ඒ කියන වගේ නොලෙජ් එක අපිට ෂෙයා කරන උත්සාහය ඇත්තටම මගේ කරනවා ටීම් එක වෙනවා. මේ ඇත්තටම ඔයා කරනවා මේ ඇත්තටම සෑහෙන ඉන්ටරෙස්ට් අද ඔයා chart එක ඇනලයිස් කරපුවා බේසික් එකේ ඉඳන් අන්තිමට ගියපු විදිහ හරිම ඉන්ටරෙස්ටඩ්. ඒ කියන්නේ ස්ටෙප් බයි ස්ටෙප් අපි කියලා දුන්න කොහොමද මේක බලන්න කියලා. ඇත්තටම මේ ස්කිල් එකට සෑහෙන අගය කරන්න පුළුවන්. ඇත්තටම thank you මේවා අපිට මේ chance එක ඔයා තමයි මගේ ළඟට ඇවිල්ලා කිව්වේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා මනස පුළුවන් නම් join වෙන්න. ඇත්තටම thank you එහෙම information එක share කරලා මමත් මේක join කරගත්තට. ඇත්තටම මේ ඔයාගේ course එක ගැන කතා කරනකොට ඇත්තටම recommend කරන්න පුළුවන්. මේ ඕන කෙනෙක්ට හොඳට මේක ඇත්තටම මේකේ තියෙන අර අපි ඉඳලා අපේ place එකේදී කතා කරනවා වගේ methodical thinking එකකින් මේක කොහොමද approach කරනවා වගේ එකක් තමයි තියෙන්නේ. හොඳටම analyze කරලා අපිට මේක හරියටම ඔළුවට දාගත්තොත් මම හිතනවා හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. මම හිතනවා ටීම් එකත් එක්ක agree වෙයි කියලා. ඇත්තටම thank you ඔයාගේ මේ presentation skills and හදලා තියෙන presentations දිහා බලපුවම ඇත්තටම සෑහෙන මහන්සිලා කියලා තේරෙනවා. මේ ඇත්තටම අපිට කිසිම knowledge එකක් තිබෙන්නේ නැහැ මේ ගැන. හැබැයි ඔයා අපිට මේ කියලා දෙන දේවල් එක්ක අපිට තේරෙනවා මේ හරි සරලව සහ හරි පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්. ඇත්තටම thank you ඔයාට ගොඩක් ස්තුතියි. අපි ඉස්සරහට යන් අපි හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා හිතනවා ඇත්තටම. thank you. ඕකේ අනිවාර්යෙන් මම ඇත්තටම මේකට මම ජොයින් කරගන්න කල්පනා කරේ ඇත්තටම යම් කිසි knowledge එකක් තියෙන කට්ටිය. මොකද අනිත් කට්ටිය ජොයින් කරගත්තා නම් සාමාන්‍ය කියන දේවල් පැහැදිලි වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මම හැමෝටම කතා කරේ නෑ. මම මේක කරන්න ඇත්තටම කල්පනා කරේ 3 දිනක් මම ඇහුවා මේ දන්න කට්ටිය මේ සන්ධිය මටත් මේක කියලා දෙන්නකෝ කොහොමද කරන්න කියලා. ඉතින් ඒ දෙන්නෙක් ඇහුවා. තුන්වෙනියා තමයි කවුද අපේ පැතුම් සර්. හරි එදා මලින් සර්ට මම එදා කතා කරේ. මලින් සර් මං හිතුවේ නෑ ජොයින් වෙයි කියලා. මලින් සර් මගේ ඇත්තටම මේ යාළුවෙක් වගේ හිත තමයි කතා කරේ. ඒ වගේම තමයි දිනක සර් මම බය නැතුව දිනක සර්ට කෝල් එකක් දාලා කිව්වේ සර් එනවද මෙහෙම දෙයක් කරනවා කියලා. ඊට පස්සේ මේ දිනක සර් මං ගැන දන්නේ නැද්ද තමයි මම සර්ට ඉන්වයිට් කරේ. මම හැමෝම මේ ඉන්නේ මාව හොඳටම දන්න කට්ටිය. මාව විශ්වාස කරලා ආපු කට්ටිය. ඒකින්ද මම විශ්වාස කරලා ආපු කට්ටියට විතර හොඳ දෙයක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දිනක සර් මොකද දැන් තාත්තේ මෙයා තමයි ඉතින් අනුරසර්ට කලින් වැඩිම ප්‍රොෆිට් දාපු කෙනා, වැඩිම වාර ගන්න. ඉතින් තමයි ඉතින් පළවෙනි ප්‍රොෆිට් එක ගත්තේ එදා. මේ ඉතින් මොකද හිතෙන්නේ අපි කෝස් එක ඇක්සෙප්ට් කරනවා සහ අද ගණපු දෙත් එක්ක මේ ඔයාලට මොකද හිතෙන්නේ? ඔය මේ ඇතරම අර කලින් දවසේ ජොයින් වුණා. දැන් දෙවෙනි දවසේ මේ වෙනකොට සෑහෙන ස්කෝප් එකක් කව වෙලා ඉවරයි. මේ එතනදී අර දැන් මුලින් කරා වගේම මුලින් මම ඇත්තටම මේ පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරා. ඇත්තට මට මේ සෙකන්ඩ් සෙෂන් එකට එනකොට පොඩ්ඩක් පොඩි අයිඩියා එකක් අරගෙන එන්න ඕනකම තිබ්බේ. ඒකත් එක්ක තමයි මම පොඩ්ඩක් මේ කීපයක් ප්‍රැක්ටිස් කළා. මේ නිකන් නෝමල් මට තියෙන අන්ඩර්ස්ටෑන්ඩින් එකත් එක්ක මේ දාලා බැලුවා. ඒවා අර වා කිව්වා වගේ අර හුඟක්ම අර ග්‍රේඩ් ඒ කියන්නේ ග්‍රේඩ් වෙලා
අප් ට්‍රෙන්ඩ් එකකටයි ඩවුන් ට්‍රෙන්ඩ් එකකටයි එනකොට ගියපු නැති ඒවා ඒකත් එක්ක පොඩි ප්‍රොෆිට්ස් මේ earn කරගන්න පුළුවන් පොඩි අයිඩියා එකක් ආවා ඒකත් එක්ක දැන් ඔයාලා කියන මේ රාමීටර්ස් ටික මේ ඇත්තටම ඒ වෙලාවේ අවබෝධයක් තිබ්බේ නැහැ නමුත් දැන් ඒවා පිච් වෙනකොට කොහොමද මේ වොලියුම් එක එහෙම කන්සිඩර් කරලා EMA එක එහෙම කන්සිඩර් කරලා ඊට පස්සේ අප් ට්‍රෙන්ඩ් එක බෑක් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක ගහන අවස්ථාවල් අඳුරගෙන මේ ඊට පස්සේ ඒ කියන්නේ අපේ කන මේ කියන්නේ කැන්ඩල් එකේ සයිස් ඒ කියන්නේ කැන්ඩල් එකට කොහොමද selling force එකයි ඊට පස්සේ buying force එකයි එන්නේ කියන ඒවා ටික කන්සිඩර් කරාම ඇත්තටම මේ සෑහෙන අයිඩියා එකක් එනවා මේ කොහොමද ඇනලයිස් කරලා ට්‍රෙන්ඩ් එකට යන්නේ ඒ කියන්නේ සේල් එකකට යන්නේ කොහොමද කියන ඩිසිෂන් එක ගන්න ඕන කරන බෑග්ග්‍රවුන්ඩ් එක ඇත්තටම කවර් වුණා කියලා හිතනවා මේ ස්ටේෂන් එක තුල සර්ටන් අරම කරන් යද්දී සමහරක් දේවල් තියෙනවා පොඩි දේවල් ටිකක් මේ බලලා තව මේ හිතලා බලන්න ඕන දේවල් ඒවත් මේ ඉස්සරහට චාන්දිමත් එක්ක කරනකොට ක්ලියර් කරගන්න මේ ඇත්තටම මේ කියන්න තියෙන්නේ මේ කියන්නේ දවස් දෙකකින් මෙච්චර ලෙවල් එකකට මේ කෝස් එක ගෙනියන්න තරම් ඒ කියන්නේ එතන සෑහෙන්නම ඕගනයිස් වෙලා තියෙනවා ඇත්තටම කෝස් කෝඩිනේට් කරන පොයින්ට් එකේ ඉඳන්ම මේ සහ ඒ දුන්න කන්ටෙන්ට් එක අවශ්‍යම කන්ටෙන්ට් එක ෂෙයා කරේ අපිත් එක්ක මේ ඒක ගැන කුඩම්ම සතුටුයි මේ විදිහට මේ ඉස්සරහට ඉතුරු ටිකක් කරගෙන යන්න තමා කල්පනා කරන්නේ සහ මේ සුබ පතනවා මේ එකේ වගේ ඒ කියන්නේ ඒ වගේ තියෙන පර්පසස් ඒ කියන්නේ මෙතනින් පර්පස් ලර්න් ඒ කියන්නේ මෙතනින් කෝඩිනේට් කරගෙන ඉතුරු වැඩ කටයුතු කරගෙන යන්නත් මේ සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඉතින්